ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා රුවන් බ්‍රෝ YouTube channel එකේ වීඩියෝ නරඹන සීලම යාළුවන්ට. ඉතින් ඔන්න තවත් නොමිලේ මුදල් හොයන්න පුළුවන් තවත් අලුත් සයිට් එකක් අරගෙන ආවා. අලුත් කියන්න බෑ මේක පරණ සයිට් එකක්. ඉතින් ගෙවීම් කරනවා හොඳට. ඕන තරම් වීඩියෝ තියෙනවා YouTube එකේ සර්ච් කරත් මේ ගැන බලන්න. ඉතින් ලොකු ගණන් නම් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට නොමිලේ ලබා දෙන මේ දේවල් ඉතින් කවුරුත් ලොකු ගණන් අපිට කිව්වන්නේ නැහනේ නොමිලේ. ඉතින් පොඩි ගණන් හම්බ කරලා අපි එකතු කරගත්තාම ඒක ලොකු ගාණක් කරගන්න අපේ මහන්සිය තමයි අවශ්‍ය. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. ඔයාලා තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අලුතෙන් මගේ වීඩියෝ නරඹනවා නම් නැත්තම් පරණ අයම වීඩියෝ නරඹනවා නම් මගේ channel එක subscribe කරලා නැත්තම් channel එක subscribe කරන්න කියලා සියලු දෙනාගෙන්ම ඉල්ලීමක් කරනවා. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න අලුත් වීඩියෝ ආවහම ඔයාලට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට like කරන්න, comment කරන්න. එතකොට මගේ channel එකේ description එකේ මගේ වීඩියෝ එකේ description එකේ පල්ලෙහා මම දාලා තියන්නම් මගේ Telegram channel එකක් තියෙනවා. ඒකේ සියලුම updates යනවා. ඉතින් ඒකට join වෙන්න. ඉතින් description එකේ දාලා තියෙනවා මගේ මේ register link එක. ඉතින් ඒක click කරගෙන ගියාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. හරි. මෙන්න මේක තමයි interface එක. ඉතින් ඔයාලට නොමිලේ Litecoin ප්‍රමාණයක් උපයා ගන්න පුළුවන් සයිට් එකක්. ඉතින් මේකේ ලොකු ගණන් හම්බෙන්නේ නැහැ. පොඩි ගණන් තියෙන්නේ. පොඩි වැඩ ටිකක් කරලා ඒක earn කරන්න තියෙන්නේ. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු මේ සයිට් එකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ කොහොමද මේවා කරන්නේ කියලා. ඉතින් මේ සයිට් එක ගැන කියනවා නම් මේක තමයි සයිට් එක. ඉතින් මේ වෙනකොට LTC මේගොල්ලෝ ගෙවලා තිනවා 2025ක් නොමිලේ. එතකොට register usersලා ඉන්නවා 1,5660ක් වගේ. ඔව් 105ක් ඔව් ඒ වගේ ඉන්නවා. ඉතින් අපි බලමු මේක රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. මේ ඉන්ටර්ෆේස් එකට ආවහම මේ මෙතන තියෙනවා sign up කියලා බටන් එක. සමා වෙන්න. sign up බටන් එක තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. ඔයාලට රෙජිස්ටර් ෆෝරම් එක පුරවන්න ටයිප් එක ඔයාලගේ කැමති යූසර් නේම් එකක් දෙන්න. ඔයාලා කැමති ඔයා වැඩ කරන ඊමේල් එකක් දෙන්න. පාස්වර්ඩ් එකක් ටයිප් කරගන්න. ඊට පස්සේ නැවතත් ඒ පාස්වර්ඩ් එක දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන I am human කියන captcha එකේ මේගොල්ලෝ අහන දෙයට ටික දාලා sign up දෙන්න. sign up දුන්නාම යාළුවනේ ඔයගොල්ලෝ මේ විදිහට ආවහම මේ ටික දාලා මේකේ තොප්පියක් ඉල්ලන්නේ. තොප්පියට ওই විදිහට තොප්පි තියෙන ඒවට ටික් එක දාලා next දීලා confirm කරගන්න. දීලා ඊට පස්සේ account එක success වුණාම ඔයාලට එනවා login interface එක. ඉතින් login interface එකට ගිහිල්ලා ඔයාලගේ user name එක password එක ඔව් මේ වගේ එනවා ඔයාලගේ login interface එක. ඉතින් ඔයාලගේ මෙතන email එකයි password එකයි දෙන්න. මේ two code කියන එක ඒක අදාළ කරගන්න එපා. ඒක අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ගේ આવොත් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මෙතන මේ I am human කියන එකට ටික් එක දාලා login වෙන්න. ඔව් account එකට login වුණාම මේ විදිහට තමයි යාළුවනේ පෙන්වන්නේ. ඉතින් මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා මම පෙන්වන්නම්. මේ සියලුම දේවල් යාළුවනේ හොඳට මතක තියාගන්න. ඔයාලට නොමිලේ ලැබෙන්නේ. මේක අපිට රෙජිස්ටර් වුණා කියලාවත් මේකේ වැඩ කරා කියලාවත් අපිට කොහෙන්වත් මොකුත් යන්නේ නැහැ. කොහොමත් ඕගොල්ලෝ online ඉඳලා data කොච්චර නැති කරනවද? ඔය එක දේවල් බලලා වීඩියෝස් බලලා Facebook ගිහිල්ලා අනම්මනම් කරලා data කොච්චර නැති කරන වෙලාවේ මෙන්න මේ වගේ වැඩකට අත ගහලා කීයක් හරි නොමිලේ හොයාගන්න පුළුවන් වැඩක් කරන එක තමයි ලොකුම දේ. ඉතින් මේවා අපිට ආව හෝ නැතා
අපිට නැති වෙන්න දෙයක් නැහැ. අපේ කාලේ විතරයි නැති වුණොත් නැති වෙන්නේ. ඉතින් මේවා අනිවාර්යෙන් ගෙවන සයිට් මේක මම දන්නවා හොඳ ආකාරව මේක හොඳ ගෙවන සයිට් එකක් කියලා. ඉතින් ඔයගලන්ට YouTube එකේ වීඩියෝ සර්ච් කරලා බැලුවත් බලා ගන්න පුළුවන් මේ වගේ payment proof තියෙනවා. ඉතින් මාත් ඉක්මන payment proof එකක් අරන් එනවා. ඉතින් අපිට මේකේ වැඩ කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ පොඩි වැඩ ටිකක් කරලා මේකේ මෙතන තියෙනවා claim කරන්න. මෙන්න මේ මෙතන I am human කියන එක ටික් එක දාන්න. ඊට පස්සේ මේ photos ටිකට type එක දෙන්න මේ ගෙවල් අහන්නේ. ගෙවල් ටිකට දුන්නා. ආය ගෙවල් ඔය විදිහට දීලා verified කරගත්තාම මේ මෙතන claim කියන එක click කරගන්න. මේක ඔයාලට එන්නේ පැයකට එක වතාවක් එනවා. පැයකට එක වතාවක් එනවා. දැන් මම කරකවන මේ claim කරනවා කීයක් හම්බ වෙනවද බලමු. මේ මෙතන මෙතන පල්ලෙහාට එනකන් තියෙන ඕනම ගාණක් ඔයාලට හම්බෙන්න පුළුවන්. මේ පළවෙනි එක 250යි 500යි 1000යි 3000යි 12500යි 6000යි 30000යි ලක්ෂ 2යි සතෝසි ඔය විදිහට ලයිට් කොයින් සතෝසි ඔයාලට හම්බ වෙනවා මේක ක්ලේම් කරනකොට. ඉතින් මම දැන් ක්ලේම් කරනවා බලන්න. මේක ක්ලේම් කරා. ඔව් ඔන්න මට හම්බ වෙනවා ලයිට් කොයින් සතෝසි 250ක්. ඔන්න දැන් තව විනාඩි 59යි තප්පර 54යි. මේ පැයෙන් පැයට මේක ක්ලේම් කරන්න පුළුවන් ඔයාලට. පැයෙන් පැයට ක්ලේම් කරන්න පුළුවන්. පැයෙන් පැයට ක්ලේම් කරනවා කියන්නේ දවසට ඔයාලට පැය 24ම කරන්න බෑනේ යාළුවනේ. පැය 12ක් කරා කියමුකෝ. 250 ගානේ 10යි 2500යි ඔයාලට සතෝසි 3000ක් දවසට පැය 12ක් මේකේ පැයෙන් පැයට ඇවිල්ලා ගියවොත් සතෝසි 3000ක් ඔයාලට නික්කම්ම හොයා ගන්න පුළුවන් සතෝසි 3000ක්. ඉතින් මේකේ withdrawal එක තියෙන යාළුවනේ අපි බලමු withdrawal එක තියෙන්නේ මෙන් තියෙනවා බලන්න සතෝසි ලක්ෂ 5න්. ඉතින් සතෝසි ලක්ෂ 5න් තමයි මේකේ withdrawal එක තියෙන්නේ. තව පොඩි වැඩ තියෙනවා මේකේ. ඒවත් කරන හැටි මම කියන්නම් මම කරලත් පෙන්නන්නම්. මේකේ තියෙනවා තව පොඩි ගේම්ස් සෙල්ලම් කරන්න. ඉතින් මේ මෙතනින් මේ උඩ ඉරි කැලි තුන ටච් කරගත්තාම මේ වෙනවා. මෙන්න මේ ගේම්ස් කියන එක ක්ලික් කරගන්න. ගේම්ස්. ඉතින් මේ වගේ ගේම්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම ඔයාලට එකක් සෙල්ලම් කරලා පෙන්නන්නම්. මේකේ තියෙනවා Wheel of Fortune. Wheel of Fortune මම සෙල්ලම් කරන්නම්. ඉතින් ඔයාලා බලා ගන්න මේකේ wheel එකක් කරකවන්න තියෙන්නේ. සතෝසි 100ක් අපි දෙන්න ඕනේ. සතෝසි 100කට එක wheel එකක් chance එකක් හම්බ වෙනවා. ඉතින් මම එක wheel එකක් කරකවනවා chance එකක්. ඔව් අන්න මට ඒක අහිමි වුණා. මොන මම තව එකක් කරකවනවා ඔයාලට බලා ගන්න. අන්න මට නැති වෙච්ච එකට ආය 800ක් එකතු වුණා. තව එකක් කරකවමු අපි. ඔව් ඒක අහිමි වුණා. ඔව් ඔන්න ආය මට 3ක් එකතු වුණා. සතෝසි 800ක් එකතු වුණා. තව එකක් කරකවමු. ඔව් 750යි ඔහොම තමයි එන්නේ. 700ක් වුණා අය. ඉතින් ওই විදිහට වීල් කරකවලත් ඔයාලට පුළුවන් මේකේ මුදල් earn කරන්න. එතකොට 850ක් වුණා. ඉතින් ඔය වගේ ඔයාලට පුළුවන් මේකේ වීල් කරකවන්න. තව නොයෙකුත් ගේම්ස් තියෙනවා. ඔයාලා දන්න ගේම්ස් තියෙනවා නම් මේකේ මේ සෙල්ලම් කරන්න පුළුවන්. මේ වීඩියෝ පොකර් තියෙනවා. හයිලෝ තියෙනවා. ඉතින් ඔය වගේ වීඩියෝස් තියෙනවා. ඔයාලට පැයක මේකක් ගහලා ඉතින් පැයට 250ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ පොඩි වැඩ කරලා සල්ලි උපයා ගන්න පුළුවන්. මට මෙතන 800ක් උනේ 850ක් වුණා දැක්කද මට 700යි තිබ්බේ 150 ගේම් එකෙන් ඇඩ් වුණා. ඉතින් ඔය වගේ දේවල් කරලා අපිට මේකේ සතෝසි ලක්ෂ 5ක් කියන එක උපයා ගන්න එක මහ දෙයක් නෙවෙයි. ඉතින් මේ තියෙන්නේ මට හම්බෙච්ච දේවල්. මේ තියෙන්නේ 50ක් හම්බුණා 150යි 200යි ඔහොම හම්බෙලා තියෙනවා. ඉතින් ওই විදිහට earn කරගන්න පුළුවන්. මේක අනිත් එක පැයෙන් පැයට ඇවිල්ලා මේ claim එක ගන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඉතින් පොඩි ගණන් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේවා නොමිලේ ලැබෙන්නේ.
ඉතින් ඒක නිසා මේවා කරගෙන යන්න, නිකන් ඉන්න ගමන් ගිහිල්ලා කරලා දාන්න. ඉතින් ඔයාලට මේකේ හොඳ earn එකක් ලබා ගන්න පුළුවන් මාසයක් දෙයක් වැඩ කරනකොට. ඉතින් එහෙනම් කියන්න තියෙන්නේ එච්චරයි. වැඩ කරගෙන යන්න යාළුවනේ. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයෙත් අලුත් ෆ්‍රී ඊමණි වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් සියලුම දෙනාට ජයෙන් ජයම වේවා. සුබ දවසක්.